constant innovation, unparalleled education, groundbreaking global business education you'll find only at Oxford College of Business. That's because all we do, all we are, is business education. මේ සියඹලාණ්ඩුව අධ්‍යාපන කොට්ටාසේ පහත අරාබ මහාවිද්‍යාලයේ තූර්යවාදක කණ්ඩායම ඉවත තමන උණබට, පොල්කටු, පිඟන්, හැඳි, ප්ලාස්ටික් කෑන් ආදී උපයෝගී කර ගනිමින් තම සංගීත භාණ්ඩ සකසාගෙන භාවිත කරන ආකාරයයි. මේ සිසුන් විඳින දුෂ්කරතාව පිළිබඳව අද දෙරණ කළ අනාවරණයෙන් පසු එම පාසලට රුපියල් ලක්ෂ දෙකක් පමණ වටිනා සියලුම සංගීත උපකරණ පරිත්‍යාග කිරීමට කොළඹ පෞද්ගලික ආයතනයක සේවය කරන නිලධාරියෙකු ඇතුළු පිරිසක් ඉදිරිපත් වුණා. දෙරණ මාධ්‍ය ආයතනයෙන් මුල් වෙලා මේ ඉස්කෝලේ තියෙන අඩුපාඩු පෙන්නලා තූර්යවාදක මණ්ඩලයට අවශ්‍ය සියලුම උපකරණ ආදරණීය දරුවන් වෙනුවෙන් පරිත්‍යාග කිරීම හම්බෙච්ච එක මම ඉතාම වාසනාවක් කියලා සලකනවා. තමන්ට අලුත් සංගීත භාණ්ඩ ලැබීමේ සතුට සිසුන් අපවිත පළ කර සිටියේ මෙලෙසයි. මීට කලින් පොල්කඩු බෑන්ඩ්ගෙන් තමයි සෙල්ලම් කරේ. ඒත් අද අපට සෙල්ලම් කරන්න බෑන්ඩයක් ලැබිලා තියෙනවා. මේ බඩු වලින් අපි උපරිම ප්‍රයෝජන ගන්නවා. දෙරණ ආයතනයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා.